ටික ටික තිබුණා. පෙන්නන්න ලොකු එකක්. ඇයි බය වෙන්නේ? බය වෙන්න එපා. කූඩුවේ ඉන්නේ කූඩුවේ. මේක බෙල්ල පොඩ්ඩක් අත ගන්න වෙද්ද? පුළුවන්. තුවාල තියෙන්නේ. ටික මතක. අපරාධේ සිග්නල් එකක් අරන් එන්න ඕනේ මගේ දත් ටික මට. මේ බෙල්ලේ කොහොම අර ගැටියද? ඔය ටිකිරා ටිකිරා ටිකිරා. දැන් කුකුල බඩේ ඇත්තේ නේ. කුකුල හොඳට බඩේ ඇත්තේ. දුලීප් ඔහොම තිබ්බොත් මොකද දැන් බානකොටත් දාගන්න එපා. මේක දැන් ලොරිය මම අඬන්න නෑ. හා. අල්ලන්න හම්බෙන්නේ නෑ. ආයි අල්ලන්න හම්බෙන්නේ නෑ අල්ලන ඕනේ. කකුල කකුල රසමල්ලි. හායි. ආයි පුතා. මෙයා ගැට යන්න බෑ. ආයි. ඔව්. අඬපන්. අඬන්න යන්න නම් දෙන්න බෑ. අනේ අරන් යන්න නම් දෙන්න බෑ. නෑ හැල. අනේ අරන් යන්න නම් මේ හැල කිඹුලෝ. දුලීප් මේ මේ පැත්ත ෂුවර් නැති හින්දා අපි මේ මේකට හේතු කරමු දෙන්න. ඒක මේ පැත්ත කවුල හන්දනේ. ඔව්. ආ ඒක නම් හොඳයි හැබැයි. නිකන් හරි කොහොමත් අපි මේ බලයි මමයි අපි පිටිපස්සේ එන්න. රිස්ක් එකක් ගන්න ඕනෙත් නෑනේ අපි අයිනට හේතු කරමු. පාර මැද. දාන්න බෑ. ටික ටික තිබුණා. පෙන්නන්න අපි පෙන්නන්න ලොකු එකක්. ඇයි බය වෙන්නේ? බය වෙන්න එපා. කූඩුවේ ඉන්නේ කූඩුවේ. මේක බෙල්ල පොඩ්ඩක් අත ගන්න වෙද්ද? පුළුවන්. තුවාල තියෙන්නේ. ටික මතක. අපරාධේ සිග්නල් එකක් අරන් එන්න ඕනේ මගේ දත් ටික මට. මේ බෙල්ලේ කොහොම අර ගැටියද? ඔය ටිකිරා ටිකිරා ටිකිරා. දැන් කුකුල බඩේ ඇත්තේ නේ. කුකුල හොඳට බඩේ ඇත්තේ. දුලීප් ඔහොම තිබ්බොත් මොකද දැන් බානකොටත් දාගන්න එපා. මේක දැන් ලොරිය මම අඬන්න නෑ. හා. අල්ලන්න හම්බෙන්නේ නෑ. ආයි අල්ලන්න හම්බෙන්නේ නෑ අල්ලන ඕනේ. කකුල කකුල රසමල්ලි. හායි. ආයි පුතා. මෙයා ගැට යන්න බෑ. ආයි. ඔව්. අඬපන්. අඬන්න යන්න නම් දෙන්න බෑ. අනේ අරන් යන්න නම් දෙන්න බෑ. නෑ හැල. අනේ අරන් යන්න නම් මේ හැල කිඹුලෝ. දුලීප්. හායි.